ලොතරැයි ලොවේ පෙරළිකාරයා සුපර් බෝල් ලොතරැයි ප්‍රතිඵලය සඳහායි මේ සූදානම. අද 2026 ජනවාරි මාස 27 වෙනි වාසනාවන්ත අඟහරුවාදා දවස. අද අඟහරුවාදා දවසේ සුපර් බෝල් වාරය 3061. මේ වාරයේදී සුපර් බෝල් ඔබට රැගෙන ඇවිත් තියෙන සුපිරි ජය මල්ල කෝටි 9,29කට වැඩි. මේ ලක්ෂ 929කට අධික සුපිරි ජය මල්ල දිනා ගැනීමට නම් ඔබ කළ යුත්තේ යන්ත්‍රය මගින් තෝරා දුන් ඉංග්‍රීසි අක්ෂරය සමග අනිකුත් අංක 4 ඔබේ ටිකට් පත සමග ගලපා ගැනීමයි. අද දිනේ යන්ත්‍රය මගින් තෝරා දුන් ඉංග්‍රීසි අක්ෂරය සමගින් අංක 4 දැන් ඔබට තිරයේ දිස් වෙනවා. ඒ වගේම සුපර් බෝල් සෙකන්ඩ් චාන්ස් තියෙනවා. එමගින් රුපියල් 200 සහ රුපියල් 40 තෑගි දිනා ගන්නත් ඔබට අවස්ථාව තියෙනවා. අද දිනේ ජයග්‍රාහකයෝ විශාල ප්‍රමාණයක් බිහි වුණා. කෙසේ වෙතත් අද දිනේ යන්ත්‍රය තෝරා දුන් ඉංග්‍රීසි අක්ෂරය සහ අංක 4 අනුව සුපිරි ජය මල්ල දිනා ගැනීම නොහැකි වුණත් අනිත් තෑගි නොයෙක් ආකාරයෙන් දිනාගත්තා. එසේනම් සුපිරි ජය මල්ලයාගේ තවදුරටත් ඉහළ ගිහිල්ලා හෙට 28 වෙනි බදාදා ඔබට දිනා ගැනීමේ අවස්ථාව තියෙනවා.